ආයුබෝවන් සියලු දෙනාටම අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ජපන් ඉතිහාසය පිළිබඳව ගෙනෙන 8 වෙනි වීඩියෝවත් සමග. අද මම වීඩියෝ මාතෘකාවන් දෙකක් තෝරගත්තා. පළමුව මුරොමචි ජිතයි නැත්නම් මුරොමචි යුගය පිළිබඳව, දෙවෙනුව සෙන්ගොකු ජිතයි නැතිනම් සෙන්ගොකු යුගය පිළිබඳව සාකච්ඡා කරන්න මම බලාපොරොත්තු වෙනවා. දැන් අපි අද දවසේ වීඩියෝ මාතෘකාවන්ට යමු. මුරොමචි යුගය පිළිබඳවයි. මුරොමචි යුගයට අයත් වෙන්නේ ක්‍රිස්තු වර්ෂ 1333 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1467 දක්වා වෙන කාල වකවානුවයි. ක්‍රිස්තු වර්ෂ 1333 දී මිනාමොතෝ වංශික සමුරායිවරු බලයෙන් පහ කරලා අෂිකාගා වංශික සමුරායිවරු ෂෝගුන් තනතුරට පත් වෙනවා. ඉන්පසුව ක්‍රිස්තු වර්ෂ 1338 දී අෂිකාගා තකෝජි නමින් හඳුන්වන සමුරායි පාලකයා තමගේ රජය කියෝතෝහි පිහිටුවාගත් අතර එම රජය හඳුන්වලා තියෙන්නේ මුරොමචි බකුෆු නැතිනම් මුරොමචි හමදා ආණ්ඩුව යන නමින්. මුරොමචි යුගයේ දක්නට ලැබෙන එක් සුවිශේෂී ලක්ෂණයක් වෙන්නේ මේ කාලයේදී ප්‍රභූවරු බෞද්ධ පූජකවරු අතර පමණක් නොවේ සාමාන්‍ය ජනතාව අතරද විශාල වශයෙන් සංස්කෘතික දියුණුවක් ඇතිවීමයි. වෙනත් යුගයන් සමග සංසන්දනය කරලා බලන කල මේ කාලයේදී ප්‍රවාහනය, කෘෂිකර්මාන්තය, වෙළඳාම ආදී වූ බොහෝ ක්ෂේත්‍ර ඉතාමත් දියුණු තත්ත්වයකට පත් වෙලා තියෙනවා. ඒ වගේම මුරොමචි සමයේදී ජපානයේ ආර්ථිකය තවදුරටත් සමෘද්ධිමත් භාවයට පත් වෙනවා. චීනය සහ කොරියාව සමග වෙළඳ කටයුතු වර්ධනය වෙනවා. ඒත් සමගම මෙතෙක් පැවති භාණ්ඩ හුවමාරුව මත රඳා පැවතුන ආර්ථිකය වෙනුවට මුදල් භාවිතය ඇති වෙනවා. ඒ වගේම තමයි මෙම මුරොමචි යුගය කියලා කියන්නේ කලා ශිල්පවල විශාල දියුණුවක් ඇති වුණ යුගයක්. වර්තමාන ජපානයේ ප්‍රචලිත වෙලා තියෙන ගොඩාක් කලා ශිල්ප පටන්ගෙන තියෙන්නේ මෙම මුරොමචි යුගයේදී. උදාහරණ පෙන්වලා දෙනවා නම් මෙම යුගයේදී මිෂිජින් ඔරි නම් රෙදි වියන කලාව හා කඩු නිෂ්පාදනය වැනි ආයුධ කර්මාන්තත් දියුණු වෙලා තියෙනවා. ඒ වගේම ජපානයේ සාම්ප්‍රදායික තේ කලාව හෙවත් සදෝ සහ සාම්ප්‍රදායික මල් කලාව හෙවත් කදෝ ආරම්භ වෙලා තියෙන්නේ මෙම මුරොමචි යුගයේදී. ඒ අනුව මුරොමචි යුගය කියලා කියන්නේ ජපන් ඉතිහාසයේ ඉතාමත් විශිෂ්ට අග්‍රගණ්‍ය යුගයක් විදිහට හඳුන්වන්න පුළුවන්. දැන් අපි බලමු අද වීඩියෝවේ දෙවන මාතෘකාව වෙන සෙන්ගොකු යුගය පිළිබඳව. ක්‍රිස්තු වර්ෂ 1467 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1477 දක්වා වූ වසර අවුරුදු 11ක කාලයක් තුළ සමුරායිවරන් අතර විශාල ගැටුමක් ඇති වෙනවා. එම ගැටුම හඳුන්වන්නේ ඕනින්නෝ රන් යන නමින්. මෙලෙස ෂෝගුන්වරුන්ගේ බලය පිරිහීමත් සමගම ප්‍රාදේශීය පාලකයන් හෙවත් දෛනියෝවරු ස්වාධීනව කටයුතු කරන්න පටන් ගන්නවා. මේ සමයේදී ජපානයේ මධ්‍යගත පාලනය බිඳ වැටෙන අතර ඒ වෙනුවට ස්වාධීන සහ අර්ධ ස්වාධීන රාජ්‍යයන් ගණනාවක් නිර්මාණය වෙන්න පටන් ගන්නවා.
මෙලෙස නිර්මාණය වන රාජ්‍යයන්ගේ බලය වෙනුවෙන් එකිනෙකා සමග යුද වදින්න පටන් ගන්න අතර අවුරුදු 100ක් පමණ මෙම යුද්ධයන් ජපානය තුල පවතිනවා. එම යුද්ධවලින් ජපානය සම්පූර්ණයෙන්ම පාහේ විනාශයට ලක් වුණා කිව්වත් මම නිවැරදි. ඉන්පසුව 1573 දී අෂිකාගා ෂෝගුන්වරු බලයෙන් පහකරන අත මෙලෙස ක්‍රියාත්මක වූ කාලවකවානුව සෙන්ගකු ජිදයි යන නමින් තමයි හඳුන්වන්නේ. මෙම යුද සමය අවසන් වන්නේ ක්‍රිස්තු වර්ෂ 1575 දී ඔදා නොබුනගා සහ ඔහුගේ අනුගාමිකයන් වන තොයොතොමි හිදෙයෝෂි සහ තොකුගවා ඉයේසු ජපානයේ නැවත එක්සත් කිරීමත් සමග මෙලෙස දිවෙන සෙන්ගොකු යුගය 1603 දී තොකුගවා ඉයේසු ෂෝගුන්වරයා ලෙස නැවතත් බලයට පත්වීමෙන් අවසන් වෙනවා. මෙම සෙන්ගොකු යුගයේදී ජපානයේ සිදු වූ වැදගත් සිදුවීම් පිළිබඳව කතා කරනකොට ජපානයට මුලින්ම බටහිර ජාතීන් පැමිණිලා තියෙන්නේ මෙම සෙන්ගකු සමයේදී. ඒ අනුව ක්‍රිස්තු වර්ෂ 1542 දී පෘතුගීසීන් විසින් ජපානයට ක්‍රිස්තු ධර්මය හඳුන්වලා දීලා තියෙනවා. ඒ ජපානයට ප්‍රථමයෙන්ම පා තැබූ ක්‍රිස්තියානි පූජකවරයා වූ ෆ්‍රාන්සිස්කෝ ද සැවිය නමින් හඳුන්වන ස්පාඤ්ඤ ජාතිකයා විසින්. ඒ කාලයේ සමුරායි පාලකයෙකුව සිටි ඔදා නොබුනගා විසින් ක්‍රිස්තු ධර්මයට අනුග්‍රහකත්වය දක්වලා තියෙනවා. ඒ වගේම තමයි මේ කාලයේදී තමයි ජපානයට පළමු වරට පෘතුගීසීන් විසින් තුවක්කු හඳුන්වලා දීලා තියෙනවා. ඒත් සමගම මෙම සෙන්ගකු සමයේදී ජපානයේ යුද ශිල්පය අතින් විශාල දියුණුවක් ලැබෙනවා. ආයුධ සහ සන්නාහ සෑදීමේ ශිල්පය උපරිමයට ළඟා වෙනවා. ඒ වගේම තුවක්කු භාවිතය ජපානය පුරා පැතිර යාමත් සමග ජපානය තුළ යුද ශිල්පය අතින් විශාල දියුණුවක් සිද්ධ වෙනවා. මේ හේතු කාරණා නිසාම සෙන්ගකු සමය ජපානයේ ආර්ථිකමය සහ සංස්කෘතිකමය වශයෙන් පරිහානියට ලක් වූ යුගයක් විදිහට හඳුන්වන්න පුළුවන්. මෙම යුගයේ නිර්මාණය වෙලා තියෙන විශිෂ්ට නිර්මාණ පිළිබඳව කතා කරනකොට ක්‍යෝතෝහි පිහිටා තියෙන රන්නාලේපිත කින්කකුජී විහාරයත් රිදී ආලේපිත ගින්කකුජී විහාරයත් ගොඩනගලා තියෙන්නේ මෙම යුගයේදී. ඒ වගේම මේ කාලයේදී නෝහා ක්‍යෝගෙන් යන නාට්‍ය කලාවන්හිද විශාල දියුණුවක් ඇති වෙලා තියෙනවා. මේ කාලයේ බිහි වූ සාහිත්‍ය නිර්මාණ පිළිබඳව විමසා බලන කල පෙනී යන්නේ කුඩා කතන්දර ලිවීමේ කලාව ප්‍රකටව පැවත ඇති බවයි. උදාහරණ වශයෙන් උරෂිම තරෝ සහ ඉන්සුන් බෝෂ් යන කතන්දර පෙන්වලා දෙන්න පුළුවන්. ඊට අමතරව රචනා වෙලා තියෙන සාහිත්‍ය නිර්මාණගත් කල ක්‍රිස්තු වර්ෂ 1338 පසු කාලයේ රචනා වූ මසුකගමි සහ ක්‍රිස්තු වර්ෂ 1488 දී රචනා වූ මිනසේ සන්ගින් ඒ වගේම සන්නින් හෝෂි යන ග්‍රන්ථත් පෙන්වලා දෙන්න පුළුවන්. එහෙනම් අද දවසේ වීඩියෝව මම මේ විදිහට අවසන් කරනවා. ඔයාලා සියලු දෙනාටම සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.